හොඳයි, තෙරුවන් සරණයි. යසෝදරා මහරහත් තෙරණියගේ පිළිරුව හදන්න. ඉතින් මම නෙමෙයි, මේ අපේ සුමිත්‍රානන්ද තමයි මට බල කරේ. අපේ හාමුදුරුවනේ මට ආධාර පත්‍රයක් හදලා දෙන්න. මම ඔය ජීවිතේ පළවෙනි වතාවට හැදුවේ ආධාර පත්‍රයක්. ඒ ඔබතුමිය කියපු නිසායි හැදුවේ. ඊට පස්සේ ඒ හැදුවට පස්සේ කීප දෙනෙක් ඒ ගත්තා. ඉතින් මේ මොහොතේ දුර බැහැර ගිහිල්ලා මහන්සි වෙලා මෙතන මම දැන් ගණලා බැලුවා 23,710ක විශාල මුදලක් පරිත්‍යාග කරනවා. ඉතින් මේක මහා විශාල මුදලක්. 23,710ක මුදලක් කියන්නේ මේ වාගේ හැමෝම එකමුතු වුණා නම්, මේ වාගේ සහයෝගය දැක්වුවා නම් අපිට මේ උතුම් පිළිරුව හදනවා කියන එක අපහසු අමාරු කාර්යයක් නෙමෙයි. එනිසා සුමිත්‍රා නැන්දට, ප්‍රසන්න මාමට, ඒ වගේම දෙමව්පියන්ට, ඥාතීන්ට උදව් කරපු හැමෝටම මේ පින් දෙනවා. උතුම් බුද්ධානුභාවයෙන්, ධම්මානුභාවයෙන්, සංඝානුභාවයෙන් දෙවියන්ගේ ආශිර්වාද මේ පින්කමේ අනුහසින් දීර්ඝ සම්පatti චිරජීවනයේම උදා වේවා, නිදුක් නිරෝගී සුවයම උදා වේවා, සසරම සුවපත් වේවා කියලා පින් දීලා මේ ආධාර බාර ගන්න. තෙරුවන් සරණයි. සුවපත් වේවා.